ට්‍රේඩින් වලින් හොඳම ට්‍රේඩින් සයිට් එක තමයි ඩෙරිව් ට්‍රේඩින්. ඉතින් මේ ඩෙරිව් ට්‍රේඩින් එකේ ඔයාට හරියට මේක ට්‍රේඩ් කරලා මාසෙට රුපියල් ලක්ෂයක් වුණත් හොයාගන්න පුළුවන්. හැබැයි ඔයාගේ ඉවසීම තියෙන්න ඕනි, තණ්හාව නැතුව මේ වැඩේ කරන්න ඕනි. ඉතින් ඔයා තවමත් මේ ඩෙරිව් ට්‍රේඩින් සයිට් එකට රෙජිස්ටර් වෙලා නැත්නම් යන්න මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකට ගිහිල්ලා ඒ දාලා තියෙන වීඩියෝ එක බලලා ඔයාට පුළුවන් හරියටම ඇකවුන්ට් එකක් හදාගන්න. ඒ වගේම මේ ඩෙරිව් ට්‍රේඩින් සයිට් එකට P2P හරහා ඩිපොසිට් කරන විදිහත් මම ඒ වීඩියෝ එකේ දාලා තියෙනවා. මං අද ඔයාට පොඩි ප්‍රොෆිට් එකක් අරන් පෙන්නන්නම් මේ ඩෙරිව් ට්‍රේඩින් එකේ. මේ විදිහට මං මුලින්ම යනවා මාකට් එකට. මාකට් එකේ වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක තෝරගන්නවා. ඊළඟට මේකේ මං මෙතන දාන්නේ touch no touch. ඊළඟට ඩියුරේෂන් එක දානවා මෙතන ටික්ස් 10ක් විදිහට. හරි. ඊළඟට බැරියර් ඔෆ්සෙට් එක දාගන්නවා 0.92. අපි බලමු පොඩි ට්‍රේඩ් එකක් දාලා වින් කරයිද කියලා. ඔයා දවසට මේකේ ඩොලර් එකක් හෙව්වත් ඇති සාමාන්‍ය රුපියල් 9000ක් ලේසියෙන්ම ඔයාට හොයාගන්න පුළුවන්. මේ විදිහට ටික් 10ක් ගියාට පස්සේ අපේ ප්‍රොෆිට් එක හරි ලොස් එක හරි බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා දකින්න ඇති මේකේ ප්‍රොෆිට් එක ආවා 1.81ක්. නැවතත් මං එක ට්‍රේඩ් එකක් දාලා අද දවසට වීඩියෝ එක නවත්තනවා. දවස තිස්සෙම ට්‍රේඩ් කරන්න එපා. ප්‍රොෆිට් එකක් අරගෙන ඒ දවසට සයිට් එකෙන් ලොග් අවුට් වෙන්න ඒ විදිහට මයින්ඩ් එක හදාගන්න. එහෙම වුණොත් ලොකු ගේමක් මේකෙන් ගහගන්න පුළුවන්. ඒ ට්‍රේඩ් එකත් මං වින් කරා. ඩොලර් 1.80යි කියන්නේ ඩොලර් 4කට කිට්ටුව. මම දැන් මෙතනින් රුපියල් 1500ක් විතර ප්‍රොෆිට් කරා මේ පොඩි ටයිම් එකේ. එහෙමනම් හැමෝටම සුබ දවසක්.